වීඩියෝස් වලට වොයිස් ඕවර් හදාගන්න ඔයා කාලේ නාස්ති කරනවා නම් මෙන්න මේ ක්‍රමය ඔයාට ගොඩක් ලේසි වෙයි. පොඩි ස්ක්‍රිප්ට් එකක් හදාගන්න ChatGPT එකට මෙන්න මේ විදිහට දුන්නාම ඔයාලට ලස්සන ස්ක්‍රිප්ට් එකක් එක මිනිත්තුවක හදාගන්න පුළුවන් මෙන්න මේ වගේ. ඉතින් මේක හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඒක ගොඩක් අමාරු වැඩක් නෙවෙයි. ඊට පස්සේ මේක කොපි කරගන්න ඕනේ. මේ යට ඉඳන් මේ විදිහට මම මේක කොපි කරගන්නවා. මේක එක මිනිත්තුවක වීඩියෝ එකකට හදාගත්ත ස්ක්‍රිප්ට් එකක්. මේ ස්ක්‍රිප්ට් එකේ කිසිම වෙනසක් කරගන්න එපා. මේ විදිහටම කොපි කරගන්න. ඊට පස්සේ Google AI Studio එකට යන්න ඕනේ. AI Studio එකෙන් ඔයාලට හොඳ වොයිස් ඕවර් එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. මේක ඕපන් කරගන්න. ඊට පස්සේ පහළට මේ විදිහට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් the add voice over කියලා තියෙනවා. ඒක උඩ ටච් කරගන්න. ඊට පස්සේ මෙතන ස්පීකර් 1 කියලා එකක් තියෙනවා මෙන්න මේ විදිහට. එතන තියෙනවා පොඩි ස්ක්‍රිප්ට් එකක් දාලා. ඒක මේ විදිහට අපි අයින් කරගන්න ඕනේ. මේක සිලෙක්ට් ඕල් දෙන්න. ඉතින් මේ විදිහට සිලෙක්ට් ඕල් දුන්නාම ඔයාලට පුළුවන් කලින් ඕගොල්ලෝ කොපි කරගත්ත ස්ක්‍රිප්ට් එක මෙතෙන්ට පේස්ට් කරගන්න. ඉතින් මේ විදිහට මම දැන් පේස්ට් කරගන්නවා කලින් අපි කොපි කරගත්ත ස්ක්‍රිප්ට් එක. ඉතින් මෙතන පහළින් තියෙන රන් කියලා කොටසක්. ඒක උඩ ටච් කරාම ඔයාලට ඕගොල්ලෝ දුන්න ස්ක්‍රිප්ට් එකේ හැටියට ලස්සන වොයිස් එකක් ජෙනරේට් වෙලා එනවා. ඉතින් මෙතනින් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්, try කරලා බලන්න.